සුබ දවසක්. ඉතින් මම අද කතා කරන්නේ DBMS question series එකේ question set 9. හරි. මෙතනදි අපිට තියෙන්නේ අපි කලින් කතා කරපු DBMS question set 8 එකේ තිබුණු M-shop කියන database එකට අදාළ ප්‍රශ්න කිහිපයක්. ඉතින් මේ වීඩියෝ එකේ මම ඒ නිසා database එක create කරගන්නේ නැහැ. කෙලින්ම යනවා අපේ ප්‍රශ්න කිහිපයට. හරි. ඉතින් පළවෙනිට අපෙන් මෙතන දිහන්නේ රුපියල් 40000ට වඩා අඩු Huawei brand එකේ mobile phones මොනවද කියලා. ඉතින් මෙතනදී මට use කරන්න වෙන්නේ search query එකක්. මම මේ query එක මේ විදිහට හදා ගන්නවා. ඉතින් මේ query එකේදී අපිට conditions දෙකක් දෙන්න තියෙනවා. අපේ brand එක සහ අදාළ price එක. හරි. query එක run කරගත්තට පස්සේ අපිට output එක එනවා price එක 25000ක් වෙන Huawei brand එකේ Wi-Fi කියන model එක. ඉතින් ඊළඟට අපෙන් අහන්නේ gender එක female වෙන customers ලා ටික තෝරගන්න කියලා. ඉතින් ඒ query එකේදීත් මම search query එකක් මේ විදිහට write කරගන්නවා. හරි. මෙතනදී අපිට බලා ගන්න පුළුවන් අපේ table එකේ females ලා දෙන්නෙක් ඉන්නවා. අපි බලමු අපේ query එක write කරගෙන. ඉතින් මේ විදිහට මම query කරන් කරගත්තට පස්සේ අපේ output එක එනවා අපේ table එකේ ඉඳපු females දෙන්නගේ details ටික. හරි. අවසාන වශයෙන් අපි මෙතනදී අහනවා Vivo කියන brand එකේ සියලුම products වල details ටික හොයාගන්න කියලා. හරි. ඉතින් අපේ table එකේ තියෙන්නේ Vivo කියන brand එකෙන් products දෙකයි. ඒ products දෙකේ details මේ විදිහට අපිට output එකක් විදිහට දීලා තියෙනවා. ඉතින් question set 9 මේ විදිහට අවසන් වෙනවා. හමු වෙමු අපි නැවතත් තවත් DBMS වීඩියෝ එකකින්.